ඉන්දිය කාන්තා ක්‍රිකට් කණ්ඩායමට නම පිතිකාරණයක් එකතු වෙලා තියෙනවා. ඇය 22 හැවිරිදි ප්‍රියා පූනියා. ඇය රාජස්ථානයේ චූරු කියන ප්‍රදේශයේ ගම්බින් කරගත් තරුණියා. පසුගිය දිනවල පැවති 2020 ක්‍රිකට් තරගාවලියට සහභාගී වීමට ඇය නව සීලන්තයටත් ගොස් තිබෙනවා. කොහොම නමුත් ජාත්‍යන්තරය දක්වා ගිය ප්‍රියාගේ මේ ගමන හිතපු තරම් ලේසි පාසු එකක් වෙලා නැහැ. ඉන්දියාවේ බොහොම සාමාන්‍ය පවුලක උපත ලැබපු ඇයට ඇයගේ ආදරණීය තාත්තා සුරේන්ද්‍ර අරන් තියෙන උත්සාහය සුළුපටු එකක් නෙමෙයි. ඇත්තටම ප්‍රියා මේ විදිහින තත්ත්වය එයාගේ තාත්ත ලැබපු ලොකු ජයග්‍රහණයක් කියලා තමයි ගමේ හැමෝම කියන්නේ. ප්‍රියාගේ තාත්තට දරුවගේ මේ හීන වෙනුවෙන් සල්ලි හොයන්න තමන්ට තිබුණු වතුපිටි බව විකුණන්න වෙලා තියෙනවා. බැංකුවලින් ණය අරගන්න වගේම තව තව ගොඩක් කැපකිරීම් කරන්න සිද්ධ වෙලා තියෙනවා. කොහොමුණත් මේ තාත්තා මහන්සියෙන් එකතු කරපු ඉන්දියා රුපියල් ලක්ෂ 22ක් වැය කරලා ජයපුර ප්‍රදේශෙන් ඉඩමක් මිලදී අරගෙන නිසි දැල්හා තනතිරු සකස් කරලා ක්‍රීඩාංගණයක් හදලා දීලා තමන්ගේ දුවට රට වෙනුවෙන් සෙල්ලම් කරන්න පාර හදලා තියෙනවා කියලා කියන්නේ බොහොම ආඩම්බරේ. වරක් ප්‍රියා ජයපුර වල පිහිටි ක්‍රිකට් අකඩමියකට සම්බන්ධ වෙන උත්සාහ දරපු අවස්ථාවක එහි පුහුණුකරු ගැහණු ළමයෙකු වීම ගැන කියමින් ඇයව සමච්චලයට ලක් කරලා තියෙනවා. ඊට පස්සේ ප්‍රියා තීරණය කළ තියෙනවා ආපහු ක්‍රිකට් සෙල්ලම් කරන්න උත්සාහ ගන්නෙ නැහැ කියලා. කොහොමුණ ජාතික කණ්ඩායමට තේරුණා මේ රූමතියගේ ලොකුම බලාපොරොත්තුව තමන් වෙනුවෙන් ක්‍රිකට් ක්‍රීඩා පිටියක් හදන්න තාත්තගත ණය ගෙවලිවර කරන එක කියලා තමයි ඇය කියා සිටින්නේ. හැබැයි කොහොමුණ මේ හැම පරාජයකදීම ඇයට සවිය වෙමින් තාත්තා ලබා දීපු ශක්තිය ප්‍රියා අද වෙද්දී ඉන්දියා කාන්තා ක්‍රිකට් කණ්ඩායම තුළ පමණක් නෙමෙයි ජාත්‍යන්තර තරඟ බිමේ පවා දස්කම් දක්වන ක්‍රීඩිකාවක් බවට පත් කරලා තියෙනවා කිව්වොත් හරියටම හරියි.